స్తుతి గారు ప్రియాంకర జయరత్న మాత గారు నియోజకత నాయకత్వమని మైతాత్మ సంతోష అయినవా సీల్ గోన్స్ అమాత్యాంశ అటతి 2010 మే దక్క విషయభార అమాత్యవర హటియట మే అవ్య వివాదది వచన కీపయా కథాన్ని లభ్యం విశేషమ అద అపి స్తుతివంతేన అతిగారు జనాధిపతి మహింద రాజపక్ష మెత్తుమాట ఎతుమా మహింద చింతన ఇది దక్మతుల సహ మహింద చింతనేతుల మేరటే గువన్ కేంద్రస్థాన కరా గమన్ కరన్నట అవశ్య శక్తి అవశ్య ప్రతిపాదన అపి అమాత్య సవిత లబాదీ లతీర విశేషమ గువన్ కేంద్రస్థాన కరా గమన్ అపి అద ఆరంభక లతీర అపి సంతోషేన అమాత్య సహ కెటియట గువంతుల గువన్ సేవా సమాగమ మే అవురుదు కీపేతుల అతిగారు జనాపతిమాగే మగపెన్యుహా ఉపదేశ పరిధి అది ఆసియావి తీన ఇతామత్ కార్యబహుళ గువంతొడవల బాట పత్తిలాది విశేష అప్పు మతకరండున అపి గువంతొడబల గియ 2013 వర్షే గువంతొడబల పావచూరు మగి సంఖ మిలిన హత ఇక్మేవ అబే మే అక్టోబర్ మాస 2014 అక్టోబర్ మాస వెనకొట అపిట మిలిన 6 దక్వా మే బండారనాయక జాత్యంతర గువంతొడబల తుల మెహిం కటి రత్తం ఏక మగిన్ సంసారనే అపి అతు వేలాది ఏ తులిం పేనవా మే రటే యుద్ధ అవసరం ఉన్నాడు పస్సే అపే జాత్యాంతర గువంతొడబల బండారనాయక జాత్యాంతర గువంతొడబల అద ఆసియావి అనిత్ గువంతొడబల ఎక్క సాపేక్ష బలద్ది అపి తరంకారి తత్వట అపే గువంతొడబల ఇదేట అయిలతి ఇవగేమ పౌగ్య కాల సీమా తుల గువంతొడబలే అతియుతు వినాశకం రాశక అపి కర్ల నవీన పన్నే ఈ అవశ్య బాండ్ అపి గెనల దాల నవ ఆకారేట సంవర్ధనే కర్ల ఏ సంచారక అంట అవశ్య శివులు పాసు అంటే బండారనాయక జాతర గువంతొడబల అబాధిని అపి కట్టుతు కల తీరు ఇవగా మేము ఒకటి అపి హందుగా తీరం మే బండారనాయక జాతర గువంతొడబల తుల మగీ సంఖ ఎన్నెన్న వెడివేది ఏ సందా అవశ్య పాసు అంటే వెడి దూను కరాన్ని ఏ అణు అపి అతికారు జనాభితో అప్పుడు ఉపదేశిస్తూ ఇలా తీరం మే బండారనాయక జాతర గువంతొడబల దేవుని అతీరు అపి గియ మాసే ఇస్లా మాసే జపానే అగమెత్తుమాగే నాయకత్వట ఎత్తుమా అతి అపే జనత్వత్ ఎక్క ముంగల్ తీల 2015 వెనుకొట అప్రిల్ వెనుకొట అపి బండారనాయక జాత్యాంతర గ్రంథంలో దేవుని అధ్యయన అపి ఆరంభకం మేనకొట అపి శీలు కాటి సుధారణ కల తవత్ మగీన్ మిలియ నమయక్ సదా అవశ్య మూలిక పాసు అంటే లభా ఇవాళ బలాపూర్తిని 2017 వెనుకొట సమస్త బండారనాయక జాత్యాంతర గ్రంథంలో మగీన్ సంఖ్యావ మిలియన 15 దాకా వెడి కర్ల ఏ ఆసియావి తీన అపి బలాపూర్తి గ్రంథ కేంద్రస్కార అయిన గమన మీ బండారనాయక జాతర గువంతొడు ఎతికరా ఇవగే మేమైనా కొట్ట అపి ఏ దేవుని అధిర ఆరంభకరం విత్రమే ఇట అమతరవ వెళ్ళ సాపు సంకీర్ ఇవగే నవీన పాన్ని నవతం పాసుకా తన ట్రాన్సిస్ హోటల్ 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 ఎతికర్ల ఏ అంతర్జాతీయ గువంతుడు ఎతితు కారు అంటే ఇదిరి కాశ్యం అపి అధికారులు బలాపూర్తిను ఇవగే అపి జనవరి మాసం ఎనుకొట్ట అపి గువన్ దావన పతి మేము అపి ఏ సందాశాసం సగస్కెళ్ళ గువన్ దావన పతి అలుతెంగ్ అస్తారనే కర్ల ఏ ఔడమ గువన్యానేకట బండారనాయక జాతర గువంతుడు ఎన్న అండ హెకేన పరిధి అపి ఏ కట్యుత్ కరణ అపి మేమైనా కూడా అపి సుధాన కల తీయను ఇవగేమ అమతాకరణ ఓన అపి ఏమ బండారనాయక జాత్యాంత గువంతుడు శక్తిమత్ కరణం అగేమ లంకాయ దేవుని జాత్యాంత గువంత మత్త రాజపక్ష గువంతుడు అదే సమహారాయ కివ్వ మే రట్టే సంవర్ధనే ఎస్దగేం బలండి బరి సమహార దేశపాలనజ్యో అపి హదన్నే కటుకోయాక్య మిత్రులు మాకు చేసారు చివ్వ ఎదా అపి దేవుని జాత్యాన్ని గువంతుడు అడుపాడు అపి దక్క మహితాన్ని మేరటే పహాలి శ్యామ పక్ష్యాత్మ మేరటే పహాలి శ్యామ నాగేక్ అవశ్యత ఎత్తుమున మేరటే మీ దీవుని వత్తే దేవుని జాత్యాన్ని గువంతుడు ఎత్తికరా మన దాన్ని రణి విక్రమసింగ మహత్య కాలసీమతుల చొక్సి అమాత్తవర్య మహితాన్ని తన దిగతునుగా ములుకలు తీయల తిప్ప మీ జాత్యాంతర గువంత హెబై మేరటే కిసుమ నాయకి దేవుని జాత్యాంతర గువంతుడు కదండ శాసనం సకాస్కర్ వ్యతిరేక ఆటత్కరాన్ని పెరుగుగా సభిస్తుంది అంతేనో అతిగారు జనాపతి మాట అపి మత్తుల రాజపక్ష జాతర గవర్నర్ హద్దుల అపి 2012 వర్షే మార్తు మాస అపి యూర్త గల్ల అపి అదే జాంతావుడు అపి అతికల తీరం ఇది సమాధానం ఇవ్వ మీ గువంతుడ పొల కటుకేపాడు బతికర్రా ఇది అద బలండి పులువ మే మత్తుల రాజపక్ష గువంతుడు కట్టుకోయద్దుకి అదే అది జాత్యంతర వసీ గువన్యాన కీప్యాక్ అది మత్త రాజపక్ష గువంతుడు అయినవో అయినాం ఏ వగే లభన వర్షం ఎనగొట్ట అప్పుడు అమాత్యాంశ
දීපාර්ශ්වික සාකච්ඡා පවත්වලා තියෙනවා. දැන් ලංකාවට එන සෑම ගුවන් යානයක්ම ඒකල කැමැත්ත ප්‍රකාශ කරලා තියෙනවා. මත්තල රාජපක්ෂ ගුවන්තොටුවට ඇවිල්ලා නැවත ඒ ගුවන්තොටුවලත් එක්ක පරිහරණය කරන්න ඒකල කැමැත්ත ප්‍රකාශ කරලා තියෙනවා. දැන් 2012 වසරේදී අපේ ගුවන් යාන 1362 ප්‍රමාණයක් මගේ ගමන් කරලා තියෙනවා. 2015 ඔක්තෝබර් මාසයේදී 2383ක් 2383ක් ගුවන් මගින් මේ මත්තල රාජපක්ෂ ගුවන්තොටුපළ හරහා ගමන් කරලා තියෙනවා. ඉතින් මම හිතන්නේ ලබන වර්ෂෙනකොට බලාපොරොත්තු වෙනවා මේ මත්තල රාජපක්ෂ ගුවන්තොටුපළ මගින් 5000 ගානක් ගිහිල්ලා වාහන මේ ගුවන් යානා 5000 ගානක් අපි සංසන්දනය කරන්න පුළුවන් වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඒ වගේම ගරු කතානායක නියෝජ්‍ය කතානායකතුමනි, මම හිතන්නේ අද අනිත් පැත්තේ අපි කතා කරන අභ්‍යන්තර ගුවන්තොටුපළ දැන් මේ සංචාරක කර්මාන්තයේ මේ රටේ දියුණු වෙද්දී සංචාරකයන් විශාල වශයෙන් මේ රටට එද්දී එයයි බලාපොරොත්තු වෙන ඉක්මනින් තමන් ගමනාන්ත කරා යන්න. අපි හදිවේග මාර්ග හැදුවා වගේම ගුවන් කේන්ද්‍රස්ථානයේ ගමනේ අභ්‍යන්තර ගුවන්තොටුපළ අපි කීපයක් අපි හඳුන්වන තියෙනවා. දැන් රත්මලාන ගුවන්තොටුපළ අපේ ප්‍රධාන අභ්‍යන්තර ගුවන්තොටුපළ හැටියට සිටි ආපෝට් එකක් හැටියට අපි අධිකාරු ජනතාවගේ නායකත්වයෙන් අපි සංවර්ධනය කරලා අද ඒක අපි වෘත්ත කරලා තියෙනවා. ඒ වගේ බලාපොරොත්තු වෙන අපි මඩකලප ගුවන්තොටුපළ අපි දැන් සංවර්ධනය කරනවා. පළාලි ගුවන්තොටුපළ අපි සංවර්ධනය කරමින් තියෙනවා. නුවරඑළිය අලුත් එකක් අපි ආරම්භ කරලා තියෙනවා. පළාලි සීගිරිය කොග්ගල ත්‍රිකුණාමලේ ඒ ප්‍රධාන සංචාරකයන් ගැවසෙන මධ්‍යස්ථ ගුවන්තොටුපළවල් අපි අපේ මේ කාර්යසීමා තුළ ජනතාවගේ නායකත්වයට දෙ සංවර්ධනය කළා. ඒ සංචාරන ශනිකව තමන්ගේ ගමනාන්ත කර යන්න පුළුවන් ආකාරයට අපේ ඒ අභ්‍යන්තර ගුවන්තොටුපළ අපි නවීනකරණය බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපි කතා කරන්න ඕන ජාතිය ලෝකෙට ගිනින අපේ ශ්‍රී ලංකන් ගුවන් සමාගම. අද කවුරු ශ්‍රී ලංකන් ගුවන් සමාගම ගැන කතා බහ කරනවා. අපි ශ්‍රී ලංකන් ගුවන් සමාගම පස් අවුරුදු සැලසුමක් හදලා තියෙනවා. ඒ පස් අවුරුදු සැලසුම තුන අපි මේ වෙනකොට අපි අපේ පාඩු අවම කරමින් මේ පැහැදිලි කියන්න ඕන. පාඩු අවම කරමින් අපි ලෝකේ කරා ශ්‍රී ලාංකිකයා නාමය දැන් ශ්‍රී ලංකේ ජාතියේ ජාති ගුවන් සේවය අද පියාස ගන්න අපි කටයුතු කරලා තියෙනවා. මේ වෙනකොට අපි ගිය වර්ෂ අපි කිව්වා අපේ යාන ඇණි අලුත් කරනවා කියලා. අපි සන්තෝෂ වෙනා ගිය සතිය අපි පළවෙනි යානාව A330 අලුත්ම යානාව අපි ගෙනච්ච මොකද අපිට A340 යානා හයක් තියෙනවා. අවුරුදු 17යි 18යි වයස් සීමා පසු වෙනවා. දැන් ඒවා ගුවන් ධාවනින් ඉවත් කරන්න කාලය ඇවිල්ලා තියෙන නිසා අපි පස්සව සැරසුම් තුල එක 340 ගුවන් යානයක් අපි අයින් කරද්දී අපි 330 350 වගේ අපි අවුරුදු 20ක් තුල 2020 දක්වා අපේ ජනතාවේ නායකත්වය 2020 දක්වා අපි බලාපොරොත්තු වෙනවා. ඒ අපි අයින් කරන ගුවන් යාන ඇණියට අලුත් ගුවන් යාන අරගෙන කාර්යක්ෂම සහ ලාභ ලබන තත්ත්වයේ ගුවන් සේවය බවට පරිවර්තනය කරන්න. ඉතින් ගොඩක් අය මේ ගුවන් සේවය ගැන කතා කරනවා. අපි සන්තෝෂ වෙනවා. අපේ අඩුපාඩු තියෙන අපි හදන්න ලෑස්ති. හැබැයි අපි දන්නවා මේ කාල සීමාව තුළ ඔය කවුරු මොනා කතා කරා ජාතියක් වෙනුවෙන් ප්‍රශ්නයක් ඇති වෙද්දී අත ගැවෙ ශ්‍රී ලංකන් ගුවන් සමාගම. විවිධ රටවල ප්‍රශ්න ඇති වෙද්දී ශ්‍රී ලංකාව අසරණ වෙද්දී අපිට හැකි වුණ අපි ආඩම්බර අපේ ගුවන් සේවය තමයි ශ්‍රී ලාංකිකයන් වෙනුවෙන් තමන්ගේ යුතුකම් සහ වගකීම ඉෂ්ට කරේ අපේ ශ්‍රී ලංකන් ගුවන් සේවය අපි අරලා අපේ ඒ ගුවන් සේවය අපේ කාර්යක්ෂමතාවය සහ අපේ ඒ තත්ත්වය අපි පෙන්වලා තියෙනවා. ඒ වගේම ඉදිරි කාල සීමාව තුළ අපි බලාපොරොත්තු වෙන මේ තවත් ලෝකයේ කීප රටවල් කීපයක් අපි ඉල්ලලා තියෙන ගමනාන්ත ආරම්භ කරන්න කියලා. දැන් ඕස්ට්‍රේලියාව කීප අවස්ථාවක ඉල්ලීමක් කරා. වෙනත් රටවල් අපෙන් ඉල්ලීමක් කරා. නමුත් අපි මේ වෙනකොට SL දීපාශි සාකච්ඡා මගින් අපි සාකච්ඡා කරන වගේ අපි අපිට හැකි වුණා ගිය වර්ෂය අවසාන වෙද්දී ලෝකයේ එකමුතුවට නැත්නම් වන් වර්ල්ඩ් ලෝකයේ එකමුතුවට අපිට සම්බන්ධ වෙන්න. මම හිතන්නේ ඒක අපි අමාත්‍යාංශ කැටිය රටක් හැටියට නාඩියක් තියෙනවා. රටක් හැටියට අපි සන්තෝෂ වෙනවා ඒ වන් වර්ල්ඩ් ගුවන් සේවයට අපි එක්වීම. ඒ තුළ අපි ජාත්‍යන්තරට අපේ ශ්‍රී ලංකන් කියන නාමය ඕනම ටිකට් ඕනම ලාංකිකයට ශ්‍රී ලංකන් ටිකට් එකක් කරලා ලෝකයේ ඕන තැන පියාඹන්න පුළුවන් ක්‍රමයට අද වන් වර්ල්ඩ් යටතේ අද ශ්‍රී ලංකන් ගුවන් සමාගම ගිහින් තියෙනවා. ඒ වගේම මිහින් ලංකා සමාගම කතා කරන්න ඕන. මිහින් ලංකා සමාගමත් අද අපි සන්තෝෂ වෙන ආඩම්බර වෙන අමාත්‍යවරයා හැටියට අද මිහින් ලංකා ගුවන් සමාගම පෞද්ගලික කාර්යසීමාව තුළ පාඩු අවමමින් ලාභ ලබන තත්ත්වයට පත් වෙලා තියෙනවා. ඒ සඳහා අපි නවීන ගුවන් යාන අරගෙන තවත් මේ සැලැස්ම ලොකු කරලා වෙනත් රටවල් එක්ක සාකච්ඡා කරලා මේ ඉදිරි කාල සීමාව තුළ අමාත්‍යවරයන් පැහැදිලිව කියනවා අපි ඉදිරි කාල සීමාව තුළ ලාභ ලබන තත්ත්වයට ගේන්න අපි කටයුතු කරලා තියෙනවා. ඒ වගේම ශ්‍රී ලංකන් කේටරින් සමාගම අපි අමාත්‍යවරයන් තවත් වැදගත් ස්ථානයක්. මේ වෙනකොට ලෝකයේ ප්‍රධාන පෙළේ ඒ ගුවන් යාන කීපයකට මම හිතන අපි
ඒගොල්ලන්ට කැම සපට ඒ තුළ අපි ජාත්‍යන්තර වශයෙන් අපි ඇගේ වැඩක් වෙලා තියෙනවා. ඒක රටක් හැටියට ශ්‍රී ලංකාව හැටියට අපිට ඉතාමත් වැදගත් අවස්ථාවක් හැටියට මම දකිනවා. ඒ වගේ මිත්‍රවරුනි මගේ අමාත්‍යාංශය යටතේ අපේ සිල් ගුවන් සේවා අධිකාරී විශේෂයෙන් මතක් කරන්න ඕන අද ලෝකයේ තුල මේ සිල් ගුවන් සේවා අධිකාරිය තුල අපි විශාල වශයෙන් අපි ආසියාවේ දෙවෙනි ස්ථානයටත් සාන්තිකල ආසිය පළවෙනි ස්ථානයට ලැබලා තියෙන සුරක්ෂිතභාවය වෙනුවෙන් ඒ නිසා මම දන්නවා අපේ ගුවන් සේවයත් අපේ අමාත්‍යාංශයේ පවති සිවිල් ආයතන කාර්යක්ෂම ඉදිරි කාලසීමාවත් මොන විවේචනාවත් ඒ විවේචන සාධාරණ අපි අහිංකම් දීලා ඒ විවේචන වලට අපි සාධාරණ කටයුතු කරලා මේ ගුවන් සේවයත් අපේ අමාත්‍යාංශයේ සිවිල් ආයතන රැකගෙන ජාතික ධනයට ජාතික ආදායමට එක් කරන මහා දනස්කන්ධය බවට පරිවර්ත ගන්න අමාත්‍යවර හැටියට අපි වගේ බාරන් තියෙනවා. ගණ නියෝජිත මට විනාඩියක් දෙන්න. ඒ වගේ මම ස්තුතිවන්ත වෙනවා අමාත්‍යවර හැටියට පහුගිය අවුරුදු පහ තුළ විෂයභාර අමාත්‍යවර මේ අමාත්‍යාංශය කටයුතු කරද්දී මට විශාල වශයෙන් සිවිල් ආයතන සහාය ලැබුණා. විශේෂ අපේ අමාත්‍යාංශ ලේකම්තුමා අතුරු ලේකම්තුමාලා ඒ වගේම සිවිලුම අමාත්‍යාංශ කාර්ය මණ්ඩලය ගුවන්තොටු ගුවන් සේවා සමාගමේ සභාපතිතුමා අධ්‍යක්ෂ මණ්ඩලය ඒ සිවිලුම සේවක මහත්වරු ඒ වගේ ගුවන් සේවයේ සිවිලුම සභාපතිතුමා ඇතුළු සිවිලුම නිලධාරීන් මේ අමාත්‍යාංශ කටයුතු සාර්ථක කරගන්න අපි සහාය දුන්නා. ඒ වගේම විපක්ෂයේ අයටත් මම ස්තුතිවන්ත වෙනවා අපේ තියෙන වැරදි පෙන්වලා දීලා මේ අමාත්‍යාංශයේ ආයතන ටික හරියට ගෙනියන්න කටයුතු කිරීම පිළිබඳ මා සන්තෝෂය තම නැවතත් මා ස්තුතිවන්ත වෙනවා. අධිකාරු ජනතුමාගේ නායකත්වය යටතේ ඉදිරි 2020 දක්වා අපේ ගුවන් සේවය ලාභ ලබන කියන විතරක් නෙමෙයි එතුමාගේ නායකත්වය එතුමා බලාපොරොත්තු වාර්ගෙන මහින්ද ඉදිරිපත් තුළ ආසියාවේ කේන්ද්‍රස්ථාන කරා ගුවන් කේන්ද්‍රස්ථාන ගෙන යන ගමන අපි කිසිම අවස්ථාවක නවත්තන්න නැති බවත් ඒ ගමන ජයග්‍රහණය කළ මේ රටට ඒකේ දායකය අනාගත පරිවර්තන ලබා දෙන බව මතක් කරමින් මට වේලාව දුන්න පිළිබඳ ඔබතුමාට ස්තුතිවන්ත වෙමින් මා නිරා ස්තුතියි. බොහොම ස්තුතියි ගරු අශෝක් අබේසිංහ මහතා.